ආයිබෝන් සිලු දෙනාටම අද මම පෙන්වන්න යන්නේ වාහනේ සෙන්ටිමන්ට් එක ගලවගන්නේ කොහොමද කියන එක ගැන. බොහොම සරල දෙයක් මේ කරන්න තියෙන්නේ. මෙතන යන දෙකක් තියෙනවා. ඒ දෙක ගලවලා මේ යට කොටස ගලවලා මේ උඩ කොටස ගලවන්න තියෙනවා. මේ ඒ හැන්ඩ් එකකින් මේක තියෙන සමහර ඒවා තියෙනවා මේ ඔක්කොම එකම කෑල්ල ගලවලා ගන්න තියෙනවා. වාහනේම වාහනට වෙනස්. මේ ඒ උනාට ඉතින් එකම ප්‍රොසීඩියර් එක තමයි තියෙන්නේ. මුලින්ම මේක ගලවන්න කලින් මේ වගේ AC knobs තියෙනවා නම් ඒක ගලවන්න ඉන්න ඕන. පස්සේ සිගරට් ලයිටර් එකයි ඇස්ට්‍රේ එකයි ගලව ගන්න ඕන. ඊපස්සේ පිටුලම මේ යන දෙක මේ යට කොටස ගලව ගන්න. ඔයගලන්ට පේනවා ඇති මම දැන් මේ යන දෙක ගලව ගත්තා. පස්සේ තියෙන්නේ අපිට මේ යට කොටස ගලව ගන්න එක. මේ ගලන් හරි ලේසි. මේ කොරල් එක නම් හරි ලේසි. අනිත් වාහන නඳන ගොඩක් කොරල් වල ලේසි. 110ත් ලේසි. 100 එක නම් ගොඩක්ම ලේසි. මේ විදිහට එනවා. මේ යටින් පොඩ්ඩක් තදට අදින්න. තදට තිබ්බොතින් අදින්න බය වෙන්න එපා. මේ ගලව ගත්තන් පස්සේ පේනවා මෙතන යට තියෙනවා ලයිට්ස් ටික. මේ ඇස්ට්‍රේ එකට යන ලයිට් එක මම පාකින් දැම්මම විතර මේ පත්තු වෙන්නේ. මෙතන තියෙනවා ඇස්ට්‍රේ එකට යන ලයිට් එක. මෙතන ඔයගලන්ට පේනවා ඇති මේ තියෙන පොඩි හිලක් සුදු පාට. උතන්ට එන්නේ මේ සිගරට් ලයිට් එක වටේට ඉලුමිනේටඩ් ලයිට් එකක් තියෙනවා. මේ ඒක මම ඒක ගැලුවා. මගේ එකේ පිච්චිලා තිබ්බේ. ඒක හදන්න දුන්නා. මේ ඒකෙන් වෙන්නේ සිගරට් ලයිට් එකේ මේ වටේ තියෙන මේ සුදු පාට රවුම පත්තු එළිය වෙන එක. පාකින් ලයිට් ඔන් කරාන් පස්සේ මේකේ මේ යට කොටසේ රේඩියෝ මේ පොකට්ස් මේ කප් හෝල්ඩර්ස් වගේ හයි කරගන්න ඕන නම් මේ කෑල්ලම ගලවලා ගන්න ඕන. ඒ ගලවලා ගන්න මෙතන එනයයි මේ යට තියෙනවා තව එන දෙකක් මල් එන දෙක. ඒ යන හතර ගැලුවම මේක සම්පූර්ණයෙන්ම එළියට ගන්න පුළුවනි. උඩ කෑල්ල ගලවන එකත් හරි සරලයි. ස්ක්‍රූ පුණියක් දාලා හැම මේ අගිසියලින් අල්ලන්න යන්න එපා. ඒක සමහර වෙලාවට මේ වගේ තැන් වලින් කැඩෙන්නත් පුළුවන්. අනිත් එක තමයි ඩෑෂ්බෝඩ් එක ඩැමේජ් වෙන්න පුළුවන්. ඒක නිසා හොඳ ලේසිම විදිහ තමයි මෙහෙම යටින් මෙහා කරලා පොඩ්ඩක් හෙලුවාන් පස්සේ එනවා කෑල්ලම එළියට. බොහොම ලේසි ගන්න. මේ ඒකෙන් මෙතන රේඩියෝ එකට රීච් වෙන්න පුළුවන්. AC ස්විච් වලටයි තව මේ AC පැනල් එකේ මේ මෙතන ලයිට් එකටයි මේ ස්විචස් වල ඇතුළටයි මේවත් තියෙන ලයිට්ස් ඒවටයි රීච් වෙන්න පුළුවන්. මේ තියෙන්නේ මේ උඩ ක්ලොක් එකට යන ප්ලග් එක. මේකත් ගලවන්න ඕන. මේක මම සම්පූර්ණයෙන් එළියට ගන්න. මෙතන මේකේ ලයිට් එක දාන්න විතරක් නම් මේවා ඔක්කොම ගලවන්න ඕනේ නැහැ. මෙහෙම ගලවලා දාගන්න ඕනේ. මේ යටින් උස්සලා මේ පර්ස්පෙක්ස් කෑල්ල ගලවලා අරගෙන ලයිට් එක දාලා ආයෙ ඒක දාන්න පුළුවනි. මම පෙන්නන්න ඕන හින්දා මේ සම්පූර්ණයෙන්ම ගලවන්නේ. මේ මෙතන තියෙන මේ ප්ලග් එක මේක ක්ලොක් එකට යන එක කලින් කිව්වා වගේ මේක ඩබල් සිග්නල් වලට මේක මේ පිටිපස්සේ වීදුරුවේ හීටර් එකට මේ ඔක්කොම තියෙන පොඩි ක්ලිප් වලින් පන්නන්න. මේ ඔයගලන්ට පේනවද දන්න මෙතන මේ තියෙන්නේ චුට්ටි මෙතෙන් චුට්ටි දැඩි වගේ එතනින් පන්නන්න තියෙන මේකත් මේ උඩින් පන්නන්න තියෙන නිකන් ඇද්දහම වෙනවා මේක න. මේ තියෙන්නේ මේ කෑල්ල යටිපැත්ත ඩබල් සිග්නල් එක. මේක පිටිපස්සේ හීටර් එක. මේක ක්ලොක් එක. ප්ලග් ගලවන විදිහත් කියන්නම්. ක්ලොක් එකේ නම් මේ යට තමයි තියෙන්නේ. මේ චුට්ටි ලොක් එකක් පේනවා. ඕක ඇඟිල්ලෙන් තද කරාම හරි. මේකේ තියෙන්නේ උඩ මේ විදිහට. මේකෙත් තියෙන්නේ යට. පේනවා ඇති චුට්ටි. ගලවගත්තාම පස්සේ මෙතන ඕන රේඩියෝ එක ගලවන්න පුළුවනි. මේකෙත් මේ දෙපැත්තේ ඇඳක් තියෙන රේඩියෝ එක ගලවන්නත්. මෙතන එනයයි. එහෙම රේඩියෝ ගලව ගන්න ඕන. මේ AC එකේ මේ කන්ට්‍රෝලින්ග්ස් වල තියෙන මෙතන මේ පේන්නේ මේ යන්නේ මෙතන දැන් මෙතන ලයිට් එක මාරු කරගන්න ඕන නම් ගොඩක් වාහන ලයිට් එක වැඩ කරන්න එතන වාහනේ වයසත් එක්ක වෙලදී ලයිට් එක මාරු කරගන්න ඕන නම් තියෙන්නේ මේ පේනවනේ පොඩි මේ පර්ස්පෙක්ස් කෑල්ල දෙන මේ පොඩි ප්ලාස්ටික් මේවා ටිකක් තියෙන්නේ. ඒ ක්ලිප් දෙකෙන් මේ පර්ස්පෙක්ස් කෑල්ල පන්නන් ඉන්න ඕනේ. මේ ඉතින් නිකන් එනවා එළියට මේ විදිහට. මේකේ පර්ස්පෙක්ස් කෑල්ලක් තියෙන්නේ. මෙතන තමයි බල්බ් එක යන්නේ මේ ඉලට. මේ තියෙන්නේ බල්බ් එක. මේකට කොරොල්ලා එකේ එන්නේ
මේක එන්නේ T5 බල්බ්ස් සයිස් එක T5 කැප්ලස් අර යටමං කියපු මේ ඇස්ට්‍රේකයි මෙතන මේ සිකට ලයිට මේක කියන්න T5 එක සිකරට ලයිට එක එන ඒ බල්බ එක වෙනස් ඒක වෙන කලිප් දෙයක් එක්ක වෙනම විදිහකට එන්නේ ඒක පාසල් හදන්න ඕන දෙයක් මේ වගේ නිකං කලිප් කරන්න බැහැ සිකට ලයිට මේ වගේ නෝමල් බල්බ දාන් තින්න මේ විදිහමයි T5 නෝමල් බල්බය මෙ තමයි මේ ගලව ගන්න ඕන තවත් දෙයක් කියන්න ඕන මේ සිට් එකටත් වෙනවා ඉල්ිනේෂන් ලයිට් මේක විතරයි පත්තු වෙන්නේ යට එක ලයිට් වෙන්න මේ මෙතන ඩබල් සිගනල් එකට විතරයි ඒක තියන්න මෙතන මේ රතු පාට පේනවන මේක ෆලට් සුරුපුනනකින් කරකවල මේ ගලවගලතේ ගලවන් පස ඒක තින T5 බල්බයක් තින විදිහට ඔත්තල දාන්න අනිකාරන තමට බල්බ් දානන එල්ඩ බල්බ් දාන්න මේ පිළිමෙන් බල් දාන්නට මාතක නැතු හරි පාකින් දාලා වාහන නත්තල ගහිල බැට්‍රිය වසින් පුලුවන්ද බැනික බැට්‍රිය ආයකාලත් අඩුවන නිකම් පිළිමෙන් බල් දාදිනකට මේ නිස පුළුවන්තරම් වාහනයට පාවිච්චි කරන්නකොට එල්ඩ බල්ම පාවිච්චි කරන්න ටිකක් කොලිටියව්වා තාත්කාරනයක් තිනෝ කියන්න වාහන මේගේ ගැලවුවන් බස් නිතර මතක තියාගන්න හයි කරන්න කලින් කෑටික පිහිදාලා හයි කරන්න මොකද මේ මෙම අවුරදු ගානත් තිීල ඩස්්ට එක බැඳිල හෙම වෙලා තියෙනවා ඒක නිසා මේ මතක ඇතුව පිහිදාන්න මොකද ඇතුළ ඩස්්ටක තියන කියන්නේ යන මිනිසුන්ටත් හොඳන වාහන කොටස්වලටත් හොඳන මොකද මේ ඒසි තීනන ඇතම ලක්න ඒසි නැතිවාහනය කන මේ ඩස්්ට එක ජලවාස්පවගේ තැන්ප අපි වැස් වෙලාක විදුරවාගෙනනකොට අපේ මේ නාසිම් පිටවෙන හුමාලේ මේ තැන්පත් වෙනවානේ වාහනය ඇතුළේ ට හුමාලේ ජල්වාස් විදියට තැන්පත්වල මේ කොටස් මේ රේඩියෝවල මේ කොටස් යකඩ කෑලි ගොඩක් කලාට දිරන්න ගන්න අර මොයිස්්චයක හින්ද එක නිසා නිතරම ගැලවතින් පුළුවන්ටික මොකර රෙද්දකින් හරි මොහකින් පින්සලකින් හරි මොහකින් හරි පිදාගන වැකුම් කලට කුම් කරන්න තෙදරෙදිහම දාන්නන්ට මොකද මේ ඉලෙක්ට්‍රොනික්ස් තිීන හැමදනම පොඩි ෂෝට්ටක් කරනතින් ඇති කාඩ්ඩයක් ගියතිල්ල එහෙම ලොකු හානියකන් පුලන් තරම් වියලි රෙද්දකින් හරි පින්සලකින් හරි නත්ත වැකුම් කලටකින් හොඳටම හොඳ සුද්දගන් පුලන්න අනිවාරෙන් වගේ ඇතුළ කොටස් ටික සුද්ධ කරන්න මේක හයි කරන්න එකත් හරි සරලයි හයි කරන්න මේ ප්ලක්්ටික ප්ලක් කරන්න ඕන හරි පැත්තර ප්ලක් කරන්න ගල විදි මතක තියාගන්න මතකනත්තම් ෆොට එකක් ගහගන්න තිබ විදිහ පරිසග මේක දාන්න තියන්නේ දාලා මේ අට කොටස දාලා මෙතන නැදකත කරගත්තම් පස තිබ්බිතිරන තියෙන මේකති ඇතර වාහනවාහට වෙනස් මම ගලවල කරන්න ඕන්ටික සරල මේකක් තුන්න අයිඩිය එක තීන විදිහිතින් ඇන තිීන ගාන කලිප්ස් තිීනෝනගේවා එහෙමෙන් බලල කරන්න පරිස්සමින් කොයිම් වෙලායකොත් වැදගත්ම දෙයක් තමයි මේගේ ජස්වලට එහෙම මේ ස්කරුප්පුනියන්හම දාන්නන් පා මේ ඩෑස්පෝට් මේ අවුරුදුලාපුවාහන්ල ගොඩක් ප්ලාස්ටික් නෙම එන්නේ මේක මේ ෆෝර්ම එකත්ති ඉන්න පුරෝලා ස්කරුපපුනියන කරිවදිල මෙතන පුරෝතින් පුරම දිගටම යන ඩෑස්පෝට් එක ඩෑස්පොට් තියන්නත් නෑ මේ හොයන්නත් නෑන බඩු තීනක පරිස්සං කරගන්න මේ පරිස්සමින් ගලවන්න පරිස්සමින් හයි කරන්න නිතර මෙල්ලීඩි ලයිට් දාන්න මෙතන විතරක් නෙමයි මේ ස්පිඩෝමීට එකට පාකින් වලට හුඩ් ලයිට් එකරගේ හැමතැන්ටම වගේ පුළුවන් තරම් එල්ඩ දාන්න මොද බැට්‍රියටත් හොඳයි බැට්‍රියයකාල උපරම වැඩි වෙනවා අනිත්කාරණය තමයි මේ වාහන වයිරෙන්කට හානියකුත්න රත්වීමක් නැතිනිසාව ප්ලාස්ටික් ඇලි තාරක්ෂ එනම් තාත් විඩියකින් හම්බුවමු විඩියක හොඳනම් ලයික් කරන්න ෂයා කරන්න කමෙන්ට් කරන්න තමතක් කරන්නට ප්‍රශ්න තිබ්බෝති අප චැනලකට සබස්්‍රයි් පරත්දාන්න තත් විඩියකින් හම්බෙන තුරුහෙනම් ආයිබුවන්